කොටපොළ තරගයේ විනුකි මේක අල්ලගන්න. ඔහු මේ වන විට කොට්ටපොළ තරගයේ ජයග්‍රාහකයාට හිමි ත්‍යාගය පිරිනැමනු ලැබුවා. මම හිතන්නේ දැන් දෙවන අවස්ථාව කොට්ටපොළ තරගයේ දෙවන ස්ථානයට හිමි ත්‍යාගය ලබා ගන්න අවස්ථාව. දෙවන ස්ථානය නුවන් සමදුර, පළවෙනි ස්ථානය මේකත් අල්ලගන්න. මේක අල්ලගන්න. කොමල්වල මොරෝ ගෙස්ට් හවුස් සිට පැමිණි මහේෂ් කරුණාරත්න. එම ත්‍යාගය ප්‍රදානයට සහභාගී වූ මහත්මයාට බොහොම ස්තුතියි. ඊළඟ අංගය සඳහා යොමු වන්නට සූදානම්. අල්ලගන්නකෝ ඔයාට විතර. මට එපා මම මේක වීඩියෝ කරන්න. ඔව්, ඊළඟට අපි සූදානම් වෙනවා ආචාර්යතුමනි, අපි ඇල්ල විද්‍යාලයේ නර්තනය සඳහා සූදානම් වීමක් මේ ළඟට සූදානම් වෙනවා. වීඩියෝ. ඒ නිසා අපි ඇල්ල විද්‍යාලයේ ඒ අදාළ අවුරුදු නර්තනයට මේ අවස්ථාව වම්පස වේදිකාව වෙන් කරන්නටයි සූදානම. ඉන් අනතුරුව ජන ගායනා තරගය පවත්වන බැවින් ඒ අදාළ විනිශ්චය මණ්ඩලය ඉන් අනතුරුව මේ වේදිකාවට පැමිණෙන ලෙසත් ගෞරවනීයත්වය ආරාධනා කර සිටිනවා. ඉතාමත්ම ගෞරවාන්විතව ආරාධනා කර සිටිනවා ඇල්ල විද්‍යාලයේ අවුරුදු අසිරිය වේදිකාව මත ගෙන හැර දක්වන්නට එවන් අපූර්ව නර්තනය මේ අවස්ථාවේ ඉදිරිපත් කරන ලෙසට. ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕන මේ දරුවන් දැරියන් මේ ආකාරයට පුරුදු පුහුණු කළ එම ඇල්ල විද්‍යාලයේ ආචාර්ය මණ්ඩලයට, ඇල්ල සංවිධායක කමිටුවේ ඇල්ල අවුරුදු තරුණ තරුණියන්ගේ ආදරණීය ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරන්නටත් කැමැතියි. ඔය එක්කම අප සූදානම් වෙනවා තව බොහෝ වෙලාවකින් ස්කූටර් බැලන්ස් තරගය, ඒ වගේම බිත්තර ඇල්ලීමේ තරගය, ඉදිකටුවට මුහුණ ගැනීමේ තරගය ආරම්භ කරන්න මෙම තරග සඳහා සහභාගී වන ක්‍රීඩක ක්‍රීඩිකාවන් සූදානමින් සිටිනවා. ඔව්. ඔයා එහෙට නෑ නෑ. ඔයා එහෙට ගිහින් ගන්න දුව. පීඨ විනිශ්චය මණ්ඩලය විසින් ඔබ වෙත ලබා දෙනවා. තරග කොන්දේසි අහගන්න. අපි අර පැත්තට ඉක්මනට ගිහිල්ලා භාජනයට පිඹලා කාසිය කටින් අරගෙන අතින් ගන්න බෑ. කටින් අරගෙන කාසිය ඉන්න ඕන. හරි. අපි 1 4 3 2 1 1 2 3 go. කාසිය සුබ Not game, you're not game. Yeah. Take one picture of me, one picture. End of the video. No? That's video. No, the black one, the black one..